හෙලෝ හැමදෙනාටම අද බලමු ඔයාලගේ Windows 10 PC එකේ තියෙන නියම වීඩියෝ එඩිට් එකක් ගැන. රයිට්. අපි දැන් බලමු මේ එඩිට් එක හොඳද කියලා. හරි ඉතින් මුලින්ම කරන්න ඕන ඔයා මෙන්න මෙතන ස්ටාර්ට් එකට යන්න. ගිහිල්ලා ඉවරලා මෙතන ඔයාට හොයා ගන්න ඕනේ වීඩියෝ එඩිටර් කියලා. මෙන්න මෙහෙම නැත්නම් ඔයාට හොයාගන්න අමාරු නම් මෙතන ටයිප් කරන්න වීඩියෝ එඩිටර් කියලා. ඉතින් ඔයාට මෙතනින් ලස්සන අයිකන් එකකුත් එක්ක එනවා මෙන්න මෙහෙම. අන්න එකට යන්න. ඊට පස්සේ ඔයාලට මෙහෙම තමයි එන්නේ. මෙතනින් නිකන් ලස්සන ඉන්ටර්ෆේස් එකක් එහෙම තියෙනවා. ඉතින් ඔයාලට මෙතන තියෙනවා ඇති new video project කියලා අන්න එක දෙන්න. දුන්නාට පස්සේ මෙහෙම තියෙන එකක් එනවා නිකන් ලස්සන Premiere Pro එක වගේම එනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් වීඩියෝ එකට නමක් දාගන්න පුළුවන්. මම මෙතනින් test video කියලා දාගන්න. දාලා මෙතනින් okay දෙන්න. දුන්නාට පස්සේ ඔයාලට මෙහෙම තමයි තියෙන්නේ. මෙතනින් ඔයාලට වීඩියෝ තව ඇඩ් කරලා නැහැ. මෙතනින් ඔයාලට ඇඩ් කරගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන ඇති උඩ නිකන් ධන මාකේකුත් එක්ක ඇඩ් කියලා අන්න එක ක්ලික් කරන්න. ඊට පස්සේ ක්ලික් කරාට පස්සේ මෙහෙම තමයි මෙතනින් තුනක් එන ඔප්ෂන්. එකක් තමයි from this PC, from my collection, from the web. ඉතින් මගේ මෙතන මැෂින් එකේ තියෙන from this PC දෙනවා. ඉලිවලා වඩ මෙතනින් ඇඩ් කරගන්න පුළුවන් පොඩි වීඩියෝ ක්ලිප් එකක්. මෙතන මොකද්ද වීඩියෝ ක්ලිප් එකක් තියෙනවා මගේ. අන්න එක දෙපාරක් ක්ලික් කරලා මෙතන ඇඩ් කරගන්නවා. ඊට පස්සේ වඩ මෙතන අර නිකන් ලොකෝට මෙහෙම නිකන් අර මේක දාගන්න පුළුවන්. ගොඩාක් දාගන්න ඕනේ. එහෙම දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් මෙහෙම නිකන් එඩිට් කරන්න බෑ. මේක ඇදලා දාලා ඉවරලා මෙතන ස්ටෝරි බෝඩ් කියලා අන්න එකට මෙතන ඇදලා ඉවරලා දාන්න ඕනේ. දැම්මම ඊට පස්සේ වඩ මෙතනින් නිකන් අර Premiere Pro එක වගේ නිකන් අපේ ඩිස්ප්ලේ එක දෙන බලන්න. අර එඩිට් කරන එක. ඊට පස්සේ වඩ මෙතන මෙන්න ට්‍රිම් කරන්න පුළුවන් අපිට ගාන්ට වීඩියෝ එක. ඔන්න ගාන්ට දීලා ඉවරලා අපිට ඕන් තන විතරක් ට්‍රිම් කරන්න ඕන නම් දීලා මෙතන done දෙන්න. ඊට පස්සේ වඩ මෙතන තියෙනවා ස්ලිප් කියලා. ඕනනම් ඒකම කරගන්න පුළුවන්. වඩ මෙතන ටෙක්ස්ට් කියලා. ඒකට ගියාට පස්සේ ඔයාලට මෙතනින් තියෙනවා type your text here කියලා. මම මෙතනින් hi කියලා ගහනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි මෙතනින් පේනවා. අපිට මෙතනින් කැමති ෆොන්ට් එකක් දාගන්න පුළුවන්. අර දැක නිකන් අර වටේ බ්ලර් වෙලා නිකන් අර ඊතල දෙහුත් එක්ක මැද hi කියලා වැටෙනවා. ඉතින් මේ වගේ දැම්මොත් ඒ වගේ ලස්සන මේ ටෙක්ස්ට් තියෙනවා. දැක නිකන් මාරම ලස්සන මේක ටෙක්ස්ට් තියෙනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලට දාලා ඩන් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා ඉතින් motion කියලා අන්න එකට යන්න. ගියට පස්සේ ඔයාලට දැන් trim කරලා ඉවරලා කැමති නම් zoom කරලා පෙන්වන්න ඕන නම් zoom center දුනොත් මැද්ද zoom වෙනවා. ඊට පස්සේ ඔයාලගේ zoom left අනම්මනම් එහෙම zoom කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා ඉතින් 3D effect කියලා අන්න එකට යන්න. ගියට පස්සේ මෙන්න මෙහෙම මොකක්ද යකිනා පොඩ්ඩක් චුට්ටක් වෙලා ඊට පස්සේ මෙහෙම එනවා. මෙතනින් ගොඩාක් තියෙන පොඩි ඉෆෙක්ට් ඒවා. මම මෙතනින් නිකන් මේ වට්ටක් කපලුව ගන්නවා. අතර පස්සේ මෙන්න මේ වගේ එකක් තියෙනවා. මම මෙතන වීඩියෝ එක මුලට අරන් නිකන් අර වට්ටක් පළු ටිකක් එහෙම යනවා. ඊට පස්සේ මම මේක මෙතනින් අයින් කරලා ඉවරලා තව එකක් ගන්නවා. මම මෙතනින් ආයෙ ගන්නවා මෙන්න මේ වගේ බ්‍රේකින් නිවුස් කියලා නිකන් නිවුස් එකක් හදනවා නිකන් ඔහොම තියලා නිකන් ලස්සනක් හදන්න පුළුවන්. මේ වගේ තියලා ඔන්න වගේ එකක් නිකන් ලස්සනට හදාගන්න පුළුවන්. ඉතින් වල සවුන්ඩ් එක අඩු වැඩි ගන්න පුළුවන්. ඒ වගේ මෙතනින් ආයේ ඉෆෙක්ට් ගියට පස්සේ තවඩ ගොඩාක් දේවල් තියෙනවා. මෙතනින් මම ගන්නම් මෙන්න මේ වගේ මොකද උල්කාපාත වටන එක. දැම්මට පස්සේ මෙහෙම තමයි තියෙන්නේ. දැක නිකන් අර මාරම ලස්සන නිකන් අර මොනවද LED එකක් යනවා. ඊට පස්සේ ආයේ ඉෆෙක්ට් ගියට පස්සේ මෙතනින් අපිට කැමති දේක් දාගන්න පුළුවන්. මම ඉතින් කැන්ඩල් ෆ්ලේම් තියෙනවා. එහෙම දාලා ඉටිපන්දම් දැල්ලක් තමයි මෙතන තියෙන්නේ. මේකට පස්සේ නිකන් ලස්සනට තියෙනවා එක. ඒ විදිහෙන් අර කැමති ඉෆෙක්ට් එකක් දාගන්න පුළුවන් අපිට. මෙතනින් 3D library කියලා තියෙනවා. ඉතින් අපිට ඉන්ටර්නෙට් එකෙන් අපිට මේ වගේ ඉෆෙක්ට් ගොඩාක් දාගන්න පුළුවන් අපිට කැමති එක. ඊට පස්සේ වල මෙතන පේනවා ඇති ෆිල්ටර්ස් කියලා අන්න එකට යන්න. ඊට පස්සේ අපිට මෙතනින් වීඩියෝ එකට කැමති ෆිල්ටර් එකක් දාගන්න පුළුවන්. මම හිතන්නේ මේ ෆිල්ටර්ස් ටික විතරයි තියෙන ඉන්ටර්නෙට් එකෙන් ගන්න බෑ තව. කැමති ෆිල්ටර් එකක් දාගන්න පුළුවන්.
ඊට පස්සේ මෙතනින් තියෙනවා ස්පීඩ් කියලා. අපිට කැමති කොටස ස්පීඩ් කරගන්න පුළුවන්. වීඩියෝ එක ට්‍රිම් කරලා ඉවරලා මෙතනින් ස්පීඩ් දෙන්න පුළුවන්. කැමති ගානට 32.64 x වගේ අන්න ඒ ගානට ස්පීඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ දැන් ඔයා මෙතනින් ලස්සනට වීඩියෝ එක හදලා ඉවරලා එක්ස්පෝර්ට් කරන්න ඕන නම් මෙතනින් තියෙනවා ෆිනිෂ් වීඩියෝ කියලා. අන්න එක දෙන්න. දුන්නාට පස්සේ ඔයාලට මෙතනින් පේනවා ඇති වීඩියෝ ක්වොලිටි එක දාන්න පුළුවන් අපිට කැමති ගානක්. ඉඩ තියෙනවා නම් ඔයාගේ හાર્ඩ් එකේ ඉඩ තියෙන ගානට මේක දාන්න පුළුවන්. 1080p වගේම මේකෙන් රෙන්ඩර් කරන්න පුළුවන් වීඩියෝ එක. ඉතින් 1080p දාලා ඉවරලා මෙතන එක්ස්පෝර්ට් දෙනවා. දුන්න ගමන් ඔයාලට මෙතනින් ඉල්ලන වගේ එක්ස්පෝර්ට් වෙන්න ඕනේ පාත් එක. මම මෙතනින් ඩෙස්ක්ටොප් දීලා කැමති නමක් දෙනවා. ඊට පස්සේ මෙතනින් මොකද්ද මේ වැදුනේ? හායි කියලා ඉවරලා දාලා ඉවරලා හූයි නෙමෙයි හායි. හායි කියලා දාලා ඉවරලා මෙතනින් එක්ස්පෝර්ට් දෙනවා. දුන්න ගමන් මෙතනින් එක්ස්පෝර්ට් වෙනවා ගානට 1080p මම එක්ස්පෝර්ට් වෙනවා මෙතනින්. මම ඉතින් ඒක ඕනේ නැති හින්දා කැන්සල් වෙනවා. ඉතින් අද මම මෙතන වීඩියෝ එක නවත්තනවා. හැම දිනකටම සුබ දවසක්.